හෙලෝ. ඉතින් කොහොමද සතුටින් පරිස්සමට ඇති කියලා හිතෙනවා. අදත් හස්බන්ඩ් පුංචි චැලෙන්ජ් එකක් දෙන්න යන්නේ. බලමු එයා මේක කොහොම කරයිද කියලා. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න, ලයික් කරන්න. ලංකාවේ මාස ඉක්මනටම මාත් මේක මේ වීඩියෝ එකකින් දැක්ක හරිද? TikTok එකේ. TikTok එකේ හරි FB එකේ හරි නැත්නම් කමෙන්ට් දාන්න මේ කොපි කියලා. මේ කොලේ උඩ කොලයයි බෝතලේ හරිද? මෙහෙම තියලා බෝතලේ අතින් උස්සන්නත් බෑ. කොහොම හරි කොලේ ගන්න ඕනේ එළියට. අවම යන්න ඕනේ ටීම් එකකට. ඉතින් අපේ 13ක් 7 8 විතරයි ගියේ. තව MVP open. ඉතින් සුපිරි. ඒ කියන්නේ තව මේකේ පවර් එක බෝතලේ එළියට පනින්න බෑ. එහෙනම් මේක ෆන් කොලේ ගන්න එහෙම. මේක මාර සේෆ්ටි බයිසිකලයක්. මේක ත්‍රොටල් එක ෆුල් කරත් අවුලක් නෑ. යන්නද එහෙනම්? හැබැයි අරත් එක්ක ඒ වගේ බෑ. අනේ ඔයා වීඩියෝ එක දැකලා. ඉතින් අද හා. කතා බහට වැඩිය ඩේලි ව්ලොග් එකට වැඩිය අද පෙන්නුවේ රයිඩින් අපේ හරිද? මේ හරිම භයානකයි ඔයගොල්ලෝ දැක්කත් දන්නේ නෑ. කිත්නා ගාඩි තා මෝ පෙට්‍රල් වාහන ගියා මං හිතන්නේ හතක් ආ බෝතලේ වදිනවා ඇඟිලි ටික. ඒගොල්ලෝ අර අර ටික ටික. ඒගොල්ලෝ මුත් පොඩි ස්පීඩ් එකකදී 160 නම් යනවා හරිද? ළඟින් යන්නේ. දැන් ඕකක් ළඟින් යද්දී ඒකේ හුළඟ කපාගෙන යනවනේ. මේ බයිසිකල් මෙහෙම වෙනවා හරිද? ඒ කියන්නේ ලොකු වාහනනේ ඒවා ඒ කියන්නේ හුළඟ කපාගෙන යන්නේ. අර බලන්න.